හොඳයි සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් අදත් අලුත් වීඩියෝ ලෙසන් එකක් එක්ක සම්බන්ධ වෙන්නේ. Deriv එකේ මේ volatility markets වල අපිට ට්‍රේඩ් කරන්න අවස්ථාව තියෙනවා. සෙනසුරාදා ඉරිදා වුණත් ඉතින් පොඩි ට්‍රේඩ් එකක් දෙකක් දාලා අපිට ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ දැන් දාපු ට්‍රේඩ් එකක් ඩොලර් 5ක ට්‍රේඩ් එකක් දැම්මේ. ඉතින් ඔය වගේ අපිට බයිනරි ඔප්ෂන් වලට අදාළව ට්‍රේඩ් එකක් දෙකක් දාන්න පුළුවන් මේ volatility market වල deriv.com එකේ. ඉතින් ඔයාලටත් පුළුවන්. ඉතින් අපිට මෙතන ට්‍රේඩ් එක ප්‍රොෆිට් වුණා ඩොලර් 4.78ක ප්‍රොෆිට් එකක්. ඒ කියන්නේ 195ක රිටර්න් එකක් අපිට මේ ට්‍රේඩ් එකෙන් ලැබුණා. සෙනසුරාදා ඉරිදා forex market close වුණාට අපිට මේ volatility index කියන මාකට් වල අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. සෙනසුරාදා ඉරිදා වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි දන්නවා මේ forex market close වෙලා තියෙන්නේ. ඒ වුණාට අපිට මේ synthetics කියන මේ volatility index market වල අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් පොඩි minute trading strategy කිහිපයක් ඉගෙන ගන්න. ඉතින් ඔයාලටත් පුළුවන් ඉතින් මේ විදිහට බලලා ට්‍රේඩ් එකක් දෙකක් දාලා binary option වලට අදාළව සෙනසුරාදා ඉරිදා වුණත් අපිට යම් ලාභයක් උපයන්න පුළුවන්. ඉතින් ඔයාලට මම ඒ සම්බන්ධව කතා කරන්නම් වීඩියෝ ලෙසන් වලින්. අපිට සාමාන්‍ය tradingview.com එකේ volatility markets බලන්න දෙන්නේ නැහැ. ඒ වුණාට මේ Deriv එකෙන් දෙන tradingview එක තියෙනවා. ඒක හරහා අපිට volatility market බලන්න පුළුවන්. ඉතින් පොඩි minute trading strategy ටිකක් අපි ඉස්සරහටත් කතා කරමු. binary option and forex trading සම්බන්ධව තමයි අපි අපේ channel එකෙන් කතා කරගෙන යන්නේ. හරිම ලේසියෙන් සහ පහසුවෙන් අපිට යම් මුදලක් ලාභයක් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් පුංචි මුදලක් අපේ ලොකු ගණන් account එකේ තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පොඩි මුදලක් තියාගෙන අපිට ඩොලර් 5 10 වගේ හොඳට මාකට් එක ඇනලයිස් කරලා හොඳ ස්ට්‍රැටජි එකක් ෆලෝ කරා නම් යම් ලාභයක් උපයන්න පුළුවන්. මේ බයිනරි ඔප්ෂන් වලට අදාළව වුණත්. ඉතින් ඔයාලත් try කරන්න. account එකක් හදාගන්න නැත්නම් පහළ description එකේ ඊට අදාළ links ආදී තියෙනවා. ඔයාලට account එකක් create කරගෙන සෙනසුරාදා ඉරිදා වුණත් මේ විදිහට volatility index market වල trade කරන්න පුළුවන්. binary option කරන අයට මේකේ binary option කරන්නත් පුළුවන්. forex කරන කෙනෙක් නම් මෙතන මේ Deriv කියන එක යටතේ MT5 account එකක් open කරගෙන ඊට අදාළව forex trading කරන්නත් පුළුවන්. මේ Deriv trader කියන එකේ අපිට binary option කරන්නත් පුළුවන්. දැන් මේ දාපු trade එකෙත් මම use කරේ පුංචි indicator strategy එකක්. ඉතින් අපි indicator strategy ගැන ඉස්සරහට කතා කරමු. ඉතින් මම දැනට සරලව ඔයාලට කියන්නම් මම මෙතනදී මොකක්ද use කරේ කියලා. මම මේ line එකක් ඇදලා තියෙන මම entry එක ගත්ත තැන. එතකොට මම මෙතනදී use කරා 100 moving average එක. ඒ වගේම RSI එක use කරා මම මෙතනදී. මේකේ පොඩි වෙනස්කම් ටිකක් කරගත්තා. මෙතන upper limit එක 60 විදිහට දාගත්තා. lower limit එක 40 විදිහට දාගෙන තමයි මම මෙතන trade එක ගත්තේ. එතකොට trade එක ගද්දි use කරන්න සාමාන්‍ය සරල basic එක තමයි RSI එකේ පහළ line එක touch වෙන්න ඕනේ. එහෙම නැත්නම් cross කරන්න ඕනේ. ඒ වෙලාවේ මේ moving average එකට උඩින් market එක තියෙන්න ඕනේ. ඉතින් ඒකයි සරල strategy එක. ඒ කියන්නේ moving average එකට උඩින් market එක යන වෙලාවක අපිට පුළුවන් RSI එක oversold වෙන අවස්ථාවක trade එකක් ගන්න. ඒ වගේම moving average එකට යටින් market එක තියෙන වෙලාවක RSI එක overbright වෙන වෙලාවක අපිට පුළුවන් order එකක් ගන්න. අපි අවස්ථාවක් බැලුවොත් දැන් මෙන්න මේ වගේ අවස්ථාවලදී කිසිසේත්ම trade කරන්න එපා. ඒ කියන්නේ market එකයි moving average එකයි මේ එකට ගැටි යන වෙලාවක්. ඒ කියන්නේ consolidation period තියෙන වෙලාව trade කරන්න එපා. ඉතින් අපි මම මේකේ binary option trade එකක් use කරපු නිසා 1 minute time frame එක තමයි use කරේ. ඉතින් විනාඩි 15ක වගේ order එකක් දැම්මේ මං එතන. 10ක 15ක වගේ. ඉතින් ඒ නිසා ඔයාලා අඩු time frame වල trade කරත් ටිකක් ඒ time frame එකට අදාළව ටිකක් long trades දාන්න. ඉතින් ඒක තමයි ගොඩක්ම සාර්ථක. අර තප්පරේ දෙකේ ටික් ට්‍රේඩින් වගේ දේවල් කරනවට වැඩිය ටිකක් විනාඩි 15 20 25 වගේ මිනිත් ට්‍රේඩින් වලට යනවා නම් ඔයාලට බයිනරි ඔප්ෂන් වලට අදාළ වුණත් යම් ලාභයක් උපයන්න පුළුවන්. ඉන්ඩිකේටර් ස්ට්‍රැටජි එකක් දැනගත්තු පමණින්ම ස්ට්‍රැටජි එකට අදාළව
රූල්ස් ටික දැනගත්ත පමණින්ම සක්සස් වෙන්නත් ටිකක් අමාරුයි. මොකද මාකට් එකේ සමහර තැන්වලදී අපිට ඔය ඩයිවර්ජන් සම්බන්ධව මාකට් එකේ මූව්මන්ට් එකක් යනකොට කැන්ඩල්ස්ටික් පැටර්න් එකක් ඉතින් ඔය වගේ දේවලුත් පොඩ්ඩක් බලන්න ඕනේ. ඉතින් ඒක ඔයාලගේ හරියන එක්ස්පීරියන්ස් එකත් එක්ක ඉතින් කමක් නැහැ. කොහොම හරි අපි හැම දෙයක්ම හදාගෙන ඉස්සරහට යමු. ඉතින් මිනිට් ට්‍රේඩින් වලට අදාළ ස්ට්‍රැටජි අපි ඉදිරියට කතා කරනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි සියලු දෙනාටම. ඉතින් අද මම මතක් කරේ ඔයාලට සෙනසුරාදා ඉරිදා වුණත් මේ වගේ volatility index market වල යම් ට්‍රේඩ් එකක් දාලා forex වලට අදාළ වුණත් binary option වලට අදාළ වුණත් යම් ලාභයක් උපයන්න පුළුවන්. ඉතින් මම මේ trading view මේ volatility index බලන්න මේ chart එක මම link එක description එකේ දාන්නම් අවශ්‍යයට බලන්න පුළුවන්. හොඳයි ඉතින් බොහොමත්ම ස්තුතියි සියලු දෙනාටම. සුබ දවසක්.